අපේ රටේ ජනතාව සියලු දෙනාම බලාපොරොත්තු වෙච්ච දෙයක් තමයි ජනාධිපතිවරයා විසින් අද රට මුහුණ පා තිබෙන COVID-19 වසංගතයත් එවැගේම ආර්ථික තත්ත්වය අපි ඊටාම බරපතල ලෙස අපි පහළ වැටලා තිබෙනවා එවැගේම රටේ ජනතාවගේ ජීවන වියදම ඉහළ යාම හා මේ තිබෙන ශනික ප්‍රශ්නවලට යම් කිසි ආකාරයේ පිළිතුරක් ජනාධිපතිවරයා ලබා දෙයි කියන අදහස සමස්ත රටේ ජනතාව අතර තිබුණා. නමුත් අපි දැක්කා ජනාධිපතිතුමාගේ කතාව සම්පූර්ණයෙන්ම එතුමාගේ ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙලා ඒ ඉදිරිපත් කරපු සෞභාග්‍ය දැක්ම නැවත වතාවක් කියවීම තමයි ජනාධිපතිවරයා විසින් කළේ. එහෙම නැතුව ඊට එහා කිසිදු ආකාරයක අලුත් අදහසක් එහෙම නැත්නම් මේ රට මුහුණ දීලා තිබෙන මේ වර්තමාන තත්ත්වයෙන් ගොඩේම සඳහා ජනාධිපතිවරයා විසින් යෝජනා කරපු දෙයක් හෝ නැත්නම් ඒ පිළිබඳව එතුමා ගන්නා වූ ක්‍රියාමාර්ග හා ගැන කිසිදු ආකාරයේ සඳහනක් කරේ නැත. එතුමා වෙනත් ලෝකයක ඉඳලා තමයි එතුමා කතා කළේ. ඉතින් අපිට පේන දේ තමයි මේ තුලින් ජනාධිපතිතුමාගේ කතාව තුලත් ඒ හරහා ආණ්ඩුව නැවත වතාවක් අසමත් වෙලා තිබෙනවා. අද වර්තමානයේ ඇති වෙලා තිබෙන තත්ත්වයන් සඳහා ඒවට අවශ්‍ය පිළිතුරු විසඳුම් ලබා දීමට අසමත් වීම තමයි ජනාධිපතිවරයාගේ කතාව අරහා නැවත වතාවක් මේ රටේ ජනතාවට ඔප්පු කරලා තියෙන්නේ කියන එක අපි පැහැදිලිවම කියන්න ඕනේ. Breaking.lk